Everbolt Food. මොකද්ද මේ Everbolt Food Product Private Limited කියන කම්පැනි? අපි ඇත්තටම මොකද්ද මේ කම්පැනි හරහා මාකට් එකට කරන්නේ? ඉතින් අද මේ අපි බලාපොරොත්තු වෙනවා අපි Everbolt Food Product කියන කම්පැනියේ පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් අපි Everbolt Food Product Private Limited Company පටන් ගන්නේ මීට අවුරුදු දෙකහමාරකට විතර පෙර. අපිට මේ ලෝකෙට හොඳ ප්‍රොඩක්ට් එකක් දීමේ පරමාර්ථය ඇතුව තමයි Everbolt අපි මේ ප්‍රොඩක්ට් ටික රේන්ජ් එක පටන් ගත්තේ. ඉතින් අපි මේ ඔක්කොම ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකට අපි ISO, GMP, HACCP කියන සහතික වලින් පිදුම් ලද ආයතනයක් විදියට අපි සාඩම්බරයෙන් මේ අපේ Everbolt Food Product range එකේ තියෙන ෆුඩ් රේන්ජ් එක අපි අරගෙන එන්නේ. ඉතින් මේක යටතේ අපි විශේෂයෙන්ම ලෝකවාසී ජනතාවට අපි මේ හර්බල් ප්‍රොඩක්ට් අපේ ලංකාවේ තියෙන දේශීය ඖෂධ වලින් හදපු හර්බල් ප්‍රොඩක්ට්ස් 17ක ප්‍රමාණයක් අපි ලෝකවාසී ජනතාවට හඳුන්වා දීලා ඉවරයි. ඉතින් මේ ප්‍රොඩක්ට් හැම එකක්ම අපේ සෞඛ්‍ය ආරක්ෂිතව සහ අපේ ආයුර්වේද වෛද්‍ය විද්‍යානුකූලව මේ ප්‍රොඩක්ට් ටික රේන්ජ් එකම ඩෙවලොප් කරලා තියෙන්නේ ලංකාවේ රසවේදය පිළිබඳ ලෝකෙම පිළිගත්ත විශේෂඥ ආයුර්වේද වෛද්‍යවරුන් පිරිසක් විසින් මේ ප්‍රොඩක්ට් රේන්ජ් එක ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේ හර්බල් ප්‍රොඩක්ට් රේන්ජ් එකට අමතරව අපි ළඟ තියෙනවා Everbolt special catering pack එකක්. මේ කේටරින් පැක් එක ගැන සඳහන් කරනවා ඔයාලගේ හොටෙල් එකට, රෙස්ටෝරන්ට් එකට, කැෆේ එකට අවශ්‍ය සියලුම ප්‍රොඩක්ට් රේන්ජ් එක අපෙන් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව Ever spicy product එක, Everbolt product food product විසින් හඳුන්වලා දෙන ස්පයිසි ප්‍රොඩක්ට් එක. ඉතින් මේකේ සියලුම ස්පයිසස් ටික ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව අපි ඩීහයිඩ්‍රේට් ෆෘට්ස්, ඩීහයිඩ්‍රේට් වෙජිටබල්ස් අපි ලෝකවාසී ජනතාවටම හඳුන්වලා දීලා තියෙනවා. ඊටත් අමතරව අපේ විශේෂ ප්‍රොඩක්ට් එකක් තියෙනවා මේ Ever Roast Coffee එක. Ever Roast Coffee එකත් අපෙන් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ ෆ්ලේවර් ටී රේන්ජ් එක, මේකත් විශේෂ ටී රේන්ජ් එක. දැන්ට අපි ලංකාවෙන් පිටතට ගොඩාක් එක්ස්පෝර්ට් කරන ප්‍රොඩක්ට් එකක් මේක. ඊටත් අමතරව එවර් කිතුල්, මේක ස්පෙෂල් කිතුල් එකක්. මොකද මේක මේ කිසිම ෂුගර් සීනි කිසිම අන්තර්ගතයක් නැතුව අපි 100% පියෝලි මැනුෆැක්චර් කරන කිතුල් එකක්. මේකත් අපි එක්ස්පෝර්ට් කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් විශේෂ ඩිමාන්ඩ් එකක් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඒක යටතේ අපි කිතුල් ෂුගර් එක, කිතුල් පීසස් එක, කිතුල් මේ වගේ ඔයාලා දැකලා ඇති කිතුල් හකුරු බෑයක් කියන එක අපි මෙන්ෂන් කරන්න ඕන. ඊට අමතරව කිතුල් පිටි එක. ඊටත් අමතරව මේ එවර්බෝල්ට් වල තවත් විශේෂ ප්‍රොඩක්ට් එකක් තමයි ආටිසන් ටී කියන්නේ. අද ලෝකයේ හැම ඉස්සරහට මං හිතන්නේ ගොඩාක් දුරට ප්‍රසිද්ධියක් පත් වෙන ප්‍රොඩක්ට් එකක් තමයි ආටිසන්. මේක හෑන්ඩ් මේඩ් ප්‍රොඩක්ට් එකක් සහ මේක මේ විශේෂයෙන් අපේ ප්‍රොඩක්ට් එක ඕගනික්. ඕගනික් කල්ටිවේට් කරපු ප්‍රොඩක්ට්ස් ලෝකේ දුර්ලභයි. ඉතින් මං හිතන්නේ අපි ළඟ තියෙනවා සියලුම organic green tea, black tea සියලුම ටී වර්ග ටික අපෙන් ලබා ගන්න පුළුවන්. ඊටත් අමතරව එවර්බෝල්ට් ෆුඩ් ප්‍රොඩක්ට් රේන්ජ් එකේ තව විශාල ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තියෙනවා අපි දැනටම හඳුන්වලා දීපු. මං හිතන්නේ ඔයාලටත් මොන හරි අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරගෙන යන්න ඕන ඩිස්ට්‍රිබියුටර් කෙනෙක් සහ ලෝකේ ඕනම රටක ඉන්න අපෙන් ප්‍රොඩක්ට් එක ලබා ගන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට ඕනම කෙනෙකුට අපිට ඕනම අවස්ථාවක් ලබා දෙන්න පුළුවන්. අපි ඉදිරියේදී අපේ එවර්බෝල්ට් ෆුඩ් ප්‍රොඩක්ට් ආයතනය යටතේ තියෙන සියලුම ප්‍රොඩක්ට් සම්බන්ධයෙන් වීඩියෝ මාලාවක් ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා අපිත් එක්ක රැඳී සිටින්න කියලා..